හැලෝ මේ ඉතින් අද මේ කරන්න යන්නේ සුපිරිම සුපිරි එන්ජින් බෝට්ටු රේස් ගේම් එකක්. ඉතින් මේ රේස් එකට මං එන්ජින් බෝට්ටු රේස් එකක් කිව්වට මේකේ තියෙන වාහන වල මම නම දන්නේ නෑ. ඉතින් මේ නිල් පාට ඇඳුමක් ඇඳන් ඉන්නේ මම. ඔය නිල් පාට ඇඳුමක් ඇඳගෙන නිල් පාට හෙල්මට් එකකුත් දාගෙන නිල් පාට වාහනේ කියන්නේ ඒ මම. ඔය නිල් පාට සුදු පාට ඇඳුමක් ඇඳගෙන ඉන්නේ මම. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ වීඩියෝ එක ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. ඉතින් මේ ගේම් එකට කැමති කට්ටිය ඉන්නවා නම් මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ලින්ක් එක මම කට්ටිය කමෙන්ට් දාන්න දැන් දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ එතනින් ගිහින් ගේම් එක ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරලා බලන්න. ඉතින් ඔයගොල්ලන්ට පොඩි දෙදරන සද්දයක් ඇහෙනවා නම් ගණන් ගන්න එපා. ඉතින් මේ වීඩියෝ එක මම රෙකෝඩ් කරන්නේ රුපියල් 480 මයික් එකකින්. ඉතින් 480 මයික් එකක් ගන්න බෑනේ මචං. ඉතින් මේක හේනට ලාභ මයික් එකක්. හැබැයි ඉතින් මචං ලාභ වගේම තමයි හේනට කේස් තියෙනවා. ඉතින් මේ මයික් එකෙන් වීඩියෝ එක රෙකෝඩ් කරනවා නම් අනිවාර්යෙන් රෙකෝඩ් කරන්න වෙන්නේ වීඩියෝ එක රෙකෝඩ් කරලා පස්සේ වොයිස් ඇඩ් කරන්න තමයි වෙන්නේ. ඉතින් ඒව වැඩක් නෑ. ඉතින් ඔයගොල්ලන්ට මම ඒ ටික කිව්වේ ඕගොල්ලන්ට පොඩි වෑ ෂොට් සද්දයක් ඔය ඇහෙනවා නම් ඉතින් ගණන් ගන්න එපා කියන්න. ඉතින් අපි අද මේ ගේම් එකේ ලෙවල් දෙකක් ප්ලේ කරනවා. ඉතින් පළවෙනි ලෙවල් එක තමයි මේ අපි ප්ලේ කරන්නේ. දෙවෙනි ලෙවල් එක අපි මේ ලෙවල් එක දින්නයින් පස්සේ ප්ලේ කරලා ඒකත් දිනනවා. ඉතින් මේ ගේම් එකේ තාර්කිකකම කියන්නේ දැන් අපි කොහෙන් හරි ගිහින් වතුරට දැම්ම ගමන් අපේ ඩිස්ප්ලේ එකේ වතුර වැදෙනවා වගේ තමයි පේන්නේ. ඉතින් මම මේ ගේම් එක මාස 10ක 15ක විතර ඉඳන් ප්ලේ කරනවා. ඉතින් මාව වැඩි කොහෙවත් හැපෙන්නේ නෑ. ඉතින් මේ ගේම් එකේ අපිට ප්ලේ කරන්න තියෙන්නේ අතින් ෆෝන් එක හරව හරව තමයි. ඉතින් ඔන්න අපි එක තරුවක් ගත්තා. ඉතින් ඔන්න අපි දැන් තමයි දෙවෙනි වටේ ප්ලේ කරන්න යන්නේ. ඉතින් මං දෙවෙනි වටේ තුන්වෙනි වටේ කලින් ප්ලේ කරා. තුන්වෙනි වටේ නම් දින්නේ නෑ. ඒකේ වීඩියෝ එක නම් දැම්මේ නෑ. වීඩියෝ එක රෙකෝඩ් කරන්න කියලා තමයි ප්ලේ කරේ. හැබැයි රෙකෝඩ් කරලා ඉඳි ෆෝන් එක එකපාරට දෙදරල වෙලා රෙකෝඩ් කර කර තිබ්බ වීඩියෝ එක එහෙමම අයින් වෙලා ගියා. ඒ කියන්නේ රෙකෝඩ් කර හිටපු එක එහෙමම කැපිලා ගියා. ඉතින් ඒකත් මේ මයික් එකේම අවුලක් වෙන්නේ නැති. ඉතින් ඔන්න දෙවෙනි වටේ පටන් ගත්තා. අපේ ඒගොල්ලෝ හිරියල්ල තමයි වැඩේට බැස්සේ. ඔයගොල්ලෝ දකින්න ඇති විනාඩියකට විතර කලින් මු හිරියල්ලා වැඩේට බැස්සා. අත් දෙක මෙහාට මෙහාට කරලා ඉවෙලා. ඉතින් මං ඔන්න කලින් මතක් කරා වගේ වීඩියෝ එක ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන ගමන්ම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගැන තියෙන අදහස් සහ මේ වීඩියෝ එකේ හොඳ නරක පල්ලෙන් කමෙන්ට් එක දාගෙන යන්න. ඉතින් මං ඔන්න කලින් කිව්වා වගේ පොඩි පොඩි සද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා. ඉතින් ඒක මේ මයික් එකේ අවුලක්. ඉතින් මගේ ෆෝන් එකේවත් මගේවත් නෙමෙයි වැරද්ද තියෙන්නේ මයික් එකේ. ඉතින් මගේ තමයි ඇත්තටම වැරද්ද තියෙන්නේ. මොකද ඉතින් මචං මම මයික් එකක් ගන්න කියලා ගියේ රුපියල් 1900ක්. ඉතින් 1900 මයික් එකක් මගේ ෆෝන් එකට ගහන්න බෑ කිව්වා. ඉතින් ඒක හින්දා මං ඉතින් පට්ට දුකෙන් එළියට ආවා කඩෙන්. ඊට පස්සේ මචං මම ඒ හරිය තිබ්බ පොඩි පොත් කඩයකට ගිහින් ඇහුවා. ඉතින් පොත් කඩයක් කොට මේ ෆෝනුත් විකුණනවා. ඒ වගේම චාර්ජර් එක තියෙනවා. ඉතින් මං ඇහුවෙන් පස්සේ කඩේ හිටපු මාමා කෙනෙක් දුන්න මේ මයික් එක 450කට. 480 මයික් එක හැබැයි 450කට දුන්නා. ඉතින් ඔන්න ආයෙ පාරක් වතුර විසික් වුණා. ඔන්න ඉතින් අපි එක පාරක් කොඩිය පාස් කරා. ඉතින් මචං එක පාරක් කොඩිය පාස් කරලා වැඩක් නෑ දෙපාරක්ම කොඩිය පාස් කරන්න ඕනේ. ඉතින් මම ආසම මේ ගේම් එකේ අර වතුර විසික් වෙන සීන් එකට තමයි සුපිරි ගේම් එක ඇත්ත වගේම පට්ට තාර්කික. ඉතින් වටේ වුණත් සුපිරි ග්‍රැෆික් එහෙම. ඉතින් මචං මේක තමයි මගේ චැනල් එකෙන් ගෙන පළවෙනි ගේම් ප්ලේ එක. ඉතින් මේ චැනල් එක හදලා මං ගේම් ප්ලේ වීඩියෝ ගොඩක්ම දැම්මා. පිළිවෙලට කරන් යන්න ඕනි කියලා. ඉතින් ටික දවසක් කරද්දී වැඩේ අල වුණා. ඒක හින්දා මං ඒ වීඩියෝ ඔක්කොම ඩිලීට් කරලා දාලා ඉවරලා අලුතෙන් වැඩේ පටන් ගන්නවා කියලා. අලුතෙන්ම ලෝගෝස් ඒ ඉන්ට්‍රෝ නේම් එක ඔක්කොම දාලා හැදුව සුපිරියටම. ඉතින් ඒ චැනල් එකේ තමයි ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන්න. ඉතින් කලින් තිබ්බ චැනල් එකම තමයි වෙනස් කරලා තියෙන්නේ ලෝගෝ එකයි ඉන්ට්‍රෝ එකයි විතරයි. නමත් වෙනස් කරා. ඒ තුන විතරයි වෙනස් කරලා තියෙන්නේ. ඉතින් ඔන්න අපි. දිනන්න යන්නේ. ඉතින් බලමු අපි කීවෙනියද කියලා. ඉතින් අපි තුන්වෙනියා. කලින් වගේම ඉතින් ඒක තමයි ගත්තේ 800ක් හම්බ වුණා. ඉතින් යාළුවනේ මම දැන් වීඩියෝ එක නවත්තනවා. ඔයගොල්ලෝ වීඩියෝ ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මම ගිහින් එන්නම්..